අයිබෝන් ළමයි අද ඔයගලන්ට මම කතා කරන්නේ කලින් පාඩමේ කතා කරපු මේ එක වගේ තවත් ඔක්සිලරි verb එකක්. මොකද්ද මේක? shall. S H A L L shall. මොකටද අපි shall භාවිතා කරන්නේ? shall වලින් අපිට පුළුවන් අවසරයක් ගන්න, යුතුයකමක් ප්‍රකාශ කරන්න, හැකියාව ප්‍රකාශ කරන්න, එහෙම නැත්නම් අපිට උපදෙස් ඉල්ල ගන්න, අනුමැතියක් ගන්න, යෝජනාවක් කරන්න, මේ වගේ අවස්ථාවලදී අපි shall භාවිතා කරනවා. shall. I shall go. මම යනවා. I shall go. අපි shall මුලට දැම්මට පස්සේ මොකද වෙන්නේ? shall I go? shall I go? මම යන්නද? ආචාරශීලීව අපි මේ ප්‍රශ්නේ අහනවා. I shall go. shall I go? මම යන්නද? ඒ වගේම අපිට පුළුවන් උදාහරණ වශයෙන් shall we sing a song? අපි සින්දුවක් කියමුද? shall we sing a song? අපි සින්දුවක් කියමුද? shall we go to the toilet? අපි টয়ලට් එකට යමුද? shall we play? අපි ක්‍රීඩා කරමුද? සෙල්ලම් කරමුද? shall we go home? අපි ගෙදර යමුද? ඔන්න ඔය ආකාරයට අපිට shall යොදලා වාක්‍ය සකස් කරගෙන අපේ කතා කිරීමේ හැකියාව වැඩි දියුණු කරගන්න පුළුවන්. මම උදාහරණ ලියලා තියෙනවා white board එකේ බලන්න. SHALL shall. SHALL shall කියන auxiliary verb එක. shall I go? මම යන්නද? shall I dance? මම නටන්නද? ඔන්න ඔය ආකාරයට අපිට වාක්‍ය වලට shall සම්බන්ධ කරගෙන වාක්‍ය සකස් කරගත්තාම හොඳට කතා කරන්න පුළුවන්. ඉතින් කතා කිරීමේ හැකියාව වැඩි දියුණු කරගන්න shall කියන auxiliary verb එක එහෙමත් නැත්නම් modal verb එක යොදලා වාක්‍ය සකස් කරගෙන නිතර පුරුදු වෙන්න. උදාහරණ කීපයක් මම description එකේ දාලා තියෙනවා. ඒකත් බලලා කලින් වීඩියෝ එකේ මේ කියන එකත් බලලා සකස් කරගන්න වාක්‍ය අපි ඊළඟ වීඩියෝ එකෙන් තව auxiliary verb එකකින් හම්බෙමු.